හුඟක් අයට O level ගණිතය ටිකක් අමාරු වෙනවනේ. ඉතින් මම මේ වීඩියෝ එකකින් කියනවා කොහොමද මේ O level ගණිතය ගොඩ දාගන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලට කරන්න දෙයක් තියෙනවා. ඔයා මේ වීඩියෝ එක ඔයාට ෂෙයා කරන්න පුළුවන් හැම තැනම ෂෙයා කරන්න. අපි මේ වීඩියෝ එක YouTube එකේ උඩටම ගමු. මුලින්ම මම ඔයාලට ගණන් පිළිබඳව කවුරුත් නොකියන කතා දෙක තුනක් කියන්න. එකක් තමයි ගණන් කියලා කියන්නේ මේ විශ්වයේ මව් භාෂාව. දැන් අපි ඉන්න විශ්වය නිර්මාණය වෙලා තියෙන ක්‍රමයක් තියෙනවා. මේ විද්‍යාඥයෝ හොයාගන්නවා නේද එක එක ග්‍රහලෝක විශ්වයේ තියෙන එක එක වෙන අමුතු වස්තුන්, කළු කුහර, අඳුරු පදාර්ථය, අඳුරු ශක්තිය. මම මේ channel එකකිනුත් ඒ වගේ දේවල් ගැන කතා කරලා තියෙනවා. ඒ දේවල් විද්‍යාඥයෝ හොයාගන්නේ මේ ගණන් වල පිටින් තමයි. මේ ගණන් සහ විශ්වය අතර පොඩි සම්බන්ධතාවයක් තියෙනවා. අපිට පුළුවන් ගණන් වලින් විශ්වයේ යම් යම් දේවල් පැහැදිලි කරගන්න. ඉතින් ඔයාලට ඒක පොඩ්ඩක් නොතේරෙන්න පුළුවන්. දැන් සරලව කිව්වොත් එහෙම විද්‍යාඥයෝ ගණනය කරලා තියෙනවා පෘථිවියේ ඉඳලා එක එක තරු වලට ඇති දුර ප්‍රමාණය. ඉතින් විද්‍යාඥයෝ කවදාවත් අඩියුලකින්වත් මේ තරු වලට මැල්ලලා තියෙනවද? කවදාවත් ඒක කරන්න පුළුවන්ද? ඉතින් විද්‍යාඥයෝ පාවිච්චි කරන්නේ ගණන් තමයි. ඒගොල්ලන්ට පුළුවන් ඒ තරුව ඉඳන් එන ආලෝකයේ ප්‍රබලත්වය පාවිච්චි කරලා ඒ ප්‍රබලත්වයේ වැඩි වෙනකොට තරුව කොච්චර ළඟින් ඉන්නවද? ප්‍රබලත්වයේ අඩු වෙනකොට තරුව කොච්චර දුරින් ඉන්නවද? අන්න ඒ වගේ එක එක අමුතු ක්‍රම පාවිච්චි කරලා ගණන් වලින් ගණිතමය සමීකරණයක් පාවිච්චි කරලා පෘථිවියේ ඉඳලා ඒ තරුවට තියෙන දුර ආසන්න වශයෙන් ගණනය කරගන්න. ඔයාලා අහලා ඇතිනේ අයින්ස්ටයින් මහත්තයාගේ ප්‍රසිද්ධ සමීකරණය E = mc වර්ගය. ඉතින් මේ සමීකරණයෙන් කියලා කියන්නේ ශක්තිය සමාන ස්කන්ධයේ ගුණ කිරීම ආලෝකයේ වර්ගය. ඉතින් මේකෙන් කියන්නේ අපිට පුළුවන් නම් යම් පදාර්ථයක් වේගෙන් යවන්න ඒක ශක්තියක් බවට පරිවර්තනය වෙනවා. ඉතින් ශක්තිය සහ පදාර්ථය කියන්නේ එකම දෙයක්. ඉතින් අන්නේ සංකල්පය එන්නේ මේ සමීකරණයෙන් තමයි. මේ ගණිතමය සමීකරණය තියෙනවා එක පැත්තක් අනිත් පැත්තට සමානයි. මේ පැත්තේ ශක්තිය මේ පැත්තේ පදාර්ථ. ඉතින් අන්නේ කතන්දරේ හන්ද තමයි අපි මේ දේ තේරුම් ගන්න. අපේ සූර්ය ශක්තිය නිර්මාණය කරන්නේ මේ ක්‍රමේ පාවිච්චි කරලා තමයි. ඒකෙදි සිද්ධ වෙන්නේ පදාර්ථ ශක්තිය බවට හරවන එක. ඉතින් මේ ශක්තිය හන්ද තමයි අපි ජීවත් වෙන්නේ. සූර්යගේ ශක්තිය නැත්නම් අපි විනාශ වෙලා යනවා. පෘථිවිය නිර්මාණය වෙන්නේත් නැහැ. ඉතින් ඔයම ජීවත් වෙන්නේ මේ ගණිතමය සමීකරණයකින් විශ්වයේ තියෙන එක සංසිද්ධියක් විස්තර කරලා තියෙන හන්දා. ඉතින් මේ ගණන් විශ්වයත් එක්ක හුඟක් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒකයි මේකට විශ්වයේ මව් භාෂාව කියලා කියන්නේ. ඉතින් ඔයාගේ ජීවිතයෙන් පොඩි කාලයක් මේ ගණන් වලට වැය කළා මේ විශ්වයේ තියෙන රහස් හොයන්න උත්සාහ කරා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම විශ්වයේ මව් භාෂාවට ඔයාගේ ජීවිතෙන් පොඩි වෙලාවක් දෙන එක මම නම් හිතන්නේ ඒක එච්චර නරක දෙයක් කියලා. ඔයා කොච්චරනම් ඔයාගේ කාලේ කිසිම වැඩකට නැති දේවල් වලට වැය කරනවනේ. තව දෙයක් තමයි හුඟක් අයට ගණන් අමාරු වෙන්නේ ගණන් වල එකතු කරන්න, අඩු කරන්න, ගුණ කරන්න, බෙදන්න තියෙන හන්දා. ඉතින් හුඟක් අය හිතන් ඉන්නවා ගණන් කියලා කිව්වහම මෙන්න මේව කරන එක තමයි අමාරු දෙය කියලා. ඉතින් ඇත්තටම අපේ ඉස්කෝලවල මේ ගණන් එකතු කරන්න, අඩු කරන්න, ගුණ කරන්න, බෙදන්න උගන්නන ක්‍රමේ වැරදි. ඉතින් මං වීඩියෝ එකක් කරලා තියෙනවා. හරිම ක්‍රමේ පොඩ්ඩක් පැහැදිලි කරලා ඔයා මේ වීඩියෝ එක බලන්න මම පහලින් ඒක දාලා තියන්න. ඉතින් මං මේ පහල ඒ වීඩියෝ එකේ කියලා දෙන තාක්ෂණික ක්‍රම පාවිච්චි කරලා ඔයාට පුළුවන් වේවි ඔයා ගණන් එකතු කරන්න, අඩු කරන්න වැඩ හරි ඉක්මනට කරගන්න. ඉතින් මේ ඉස්කෝලේ කියලා දෙන ක්‍රමෙන් එච්චර මොලේ වර්ධනය වීමක් සිද්ධ වෙන්නේත් නැහැ. ගණන් වලට උදව් වෙන්නේත් නැහැ. ඉතින් හුඟක් අය ගණන් ෆේල් වෙන්න එක හේතුවක් තමයි ඒක. ඇත්තටම ගණන් වල තියෙන ප්‍රශ්න විසඳන එක. ඒ කියන්නේ අලුත් විදියට හිතලා මොකක් හරි ප්‍රශ්නයක් විසඳන එක. මම ඔයාලට තව දෙයක් කියන්නම්. සාමාන්‍ය මේ ලෝකේ ගොඩක් සල්ලි හොයන මිනිස්සු ඒගොල්ලෝ සල්ලි හොයලා තියෙන්නේ රස්සාවක් කරලා නෙවෙයි. ඒගොල්ලෝ කරපු එකම දේ තමයි මොකක් හරි ප්‍රශ්නයක් විසඳන එක. ඉතින් ඒගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මොකක් හරි ප්‍රශ්නයක් තෝරගෙන ඒ ප්‍රශ්නේ විසඳනවා. ඒ විසඳන්න මොකක් හරි ඒගොල්ලෝ ඉදිරිපත් කරනවා නව නිෂ්පාදනයක්. එහෙම නැත්නම් මොකක් හරි දෙයක්. අන්නේ දේ හන්දා අනේ මිනිස්සු එයාට සල්ලි දීලා ඒ දේ මිල්දි ගන්නවා. ඉතින් අන්න එහෙම තමයි මොකක් අය දිනු වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් නම් ඔයාගේ මොලේ පාවිච්චි කරලා ප්‍රශ්න විසඳීමේ හැකියාව දිනු කරගන්න. මේ ගණන් වලින් ඔයාට කියලා දෙන්නේ මේ ප්‍රශ්න විසඳන හැකියාව. සහ අලුත් විදියට හිතන්න පුළුවන් හැකියාව. ඔයා O level වලට මහන්සි වෙලා ගණන් වලට කාලය වැය කරනවා නම් ඔයාගේ මොලේ වර්ධනය වෙනවා. ඒ වගේම අලුත් විදියට හිතන්න පුරුදු වෙනවා. ඉතින් අනාගතයේදී කවදා හරි දවසක ඒක ඔයාගේ වාසියට හිටියි. ඉතින් ඔයා හැමදාම ගණන් පොත පෙරලනකොට මේ මං කියපු කතන්දර පොඩ්ඩක් හිතලා බලන්න. ඉතින් මේ කතන්දර හුඟක් වටිනවා. ඒ කතන්දර වලින් පොඩි මොටිවේෂන් එකක් ගන්න, අදිෂ්ඨානයක් ගන්න මම ගණන් ඉගෙන ගන්නවා කියලා. මම දැන් ඔයාලට කියන්නම් O level ගණන් ගොඩ දාගන්න ඔයාලට කරන්න පුළුවන් පොඩි දේවල් කීපයක් ගැන. දැන් ඔයාලට ගණන් එපා වෙලා තියෙන්නේ ගණන් හදන්න අමාරු හන්දනේ. දැන් ඕනම ගානක් හදන ක්‍රමයක් තියෙනවා. ඔයා මුලින් මේ ක්‍රමය ඉගෙන ගන්න. දැන් අපි ගමුකෝ වීජීය ප්‍රකාශනයක් පද තුනක. මේ වීජීය ප්‍රකාශනය අපිට සාධකවල ගුණිතයක් විදිහට ලියන්න ඕන. ඒ කියන්නේ ගුණ කිරීම දෙකක් විදිහට. මුලින්ම මැද පදේ කොටස් දෙකකට කඩලා
ඊට පස්සේ ඒ දෙකට සාධක හොයලා ඒක ලියලා ඊට පස්සේ පොදු සාධක වලින් වරහන් දෙකක් හදලා පහළට ඒ කරන ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔයා අන්න ඒක ඉගෙන ගන්න ඕන, ඔයා ඒක අවබෝධ කරගන්න ඕන. අන්න ඒක හරියට ඔයාට අවබෝධ කරගන්න පුළුවන් නම් ඒ ගාන ඔයාට හදන්න පුළුවන්. එතකොට ඔයාට ඔයාගේ ගණන් පොතේ තියෙන එක ගානක් ඔයාට හදන්න පුළුවන්. ඉතින් අන්න ඒක තේරුම් ගන්න. හැම ගානක්ම හදන ක්‍රමයක් තියෙනවා. ඔයාට සිද්ධ වෙනවා ගුරුවරයෙක්ගෙන් හරි ඔයාගේ යාළුවෙක්ගෙන් හරි මේ ගණන් හදන ක්‍රමේ හොයාගන්න. අහගන්න. ඉතින් ඒක අහගත්තට පස්සේ ඒක හොඳට අධ්‍යයනය කරන්න. මේක කරන්නේ මේ විදිහට. මම දැන් කියන්න හදන්නේ මේ ගානක් හදන ක්‍රමයක් තියෙනවා. අන්න ඒ ක්‍රමය ඔයා අනිවාර්යෙන් අල්ලගන්න. ඒ ක්‍රමය අල්ලගත්තොත් එහෙම ඔයාට ගාන හදන්න පුළුවන්. එතකොට ගණන් අමාරු වෙන්නේ නැහැ. ඔයා ඒ ක්‍රමය අල්ලගත්තට පස්සේ ඒ ක්‍රමය අමතක වෙන්න දෙන්න එපා. ඒ ක්‍රමෙන් ගණන් 50ක් විතර හදන්න. එකම ගණන් ප්‍රභේදේ 50ක් විතර හදන්න. එහෙම දිගටම එකම ගාන හදනකොට ඔයාගේ මොලේ ඇතුළටම ඒ ගණන් හදන ක්‍රමය යනවා. එතකොට ඔයාට ඕන වෙලාවක ගණන් හදාගන්න පුළුවන්. දැන් තව දෙයක් තමයි ගණිතයේ විෂයට පාඩම් මාලා 30ක් විතර තියෙනවා කියන්නේ. ඔයාට පුළුවන් හැමදාම දවසකට එක පාඩමෙන් ගණන් දෙකක් කරන්න. එතකොට දවස් 30ක් යනකොට ඔයා මුළු පොතම ඉවර කළා. ඉතින් ඔයාට පුළුවන් හැමදාම එකම පාඩමෙන් ගණන් දෙකක් කරන්න. පළවෙනි පාඩමෙන් තෝරගත්ත ගණන් දෙකක් ඒ දෙක කරා. එතකොට ඔයාට මේ ගණන් හදන මං කියව නැරද්දා ඕනම ගණන් හදන ක්‍රමයක් තියෙනවා කියලා. එතකොට මේ ක්‍රමේ කවදාවත් ඔයාට අමතක වෙන්නේ නැහැ. ඒක හැමදාම ඔයාගේ මතක තියෙනවා. ඒක හන්ද ඔයා හැමදාම ගණන් හදන්න පටන් ගන්න. හැමදාම මේ ගණන් පොතත් එක්ක ඉන්න. එහෙම නැතුව සතියකට සැරයක් ගණන් හදන්න අන්න එහෙම කරන හන්ද තමයි ඔයාට ගණන් බැරි වෙන්නේ. ඔය හැමදාම විභාගයට යනකම්ම හැම දවසෙම මොකක් හරි පොඩි ගානක් හරි හදන්න. ඒ පොඩි ගානුත් ඔයාගේ මනස අලුත් වෙලා අර කලින් ගාන හදන ක්‍රමය මතකයට එනවා. ගාන හදන ක්‍රමය ඔයාලට මතක නැති හන්ද තමයි විභාගෙදී ඔයාලට ලකුණු නැති වෙන්නේ. O level ගණන් ගොඩ දාගන්න තියෙන තව විදිහක් තමයි O level pass paper කරන එක. දැන් pass paper කියන්නේ වෙන වටින දෙයක්. ඔයාට පුළුවන් නම් අවුරුදු 10කවත් අතීතේ pass paper ටික කළා විභාගෙට යන්න. මට හොඳටම කියන්න පුළුවන් අනිවාර්යයෙන්ම ඔයා විභාගෙට හොඳ සාමාර්ථයකට යන්න පුළුවන්. අඩුම ගානේ S1කටවත් යන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම පහුගිය අවුරුදු 10 ප්‍රශ්න පත්‍ර කරන්න. එක සැරයක් නෙවෙයි 100 සැරයක් විතර කරන්න. එකම පේපර් එක නැවත නැවත කරන්න. මේ මාසේ කරා, අයි ලබන මාසේ කරනවා, ඊළඟ මාසෙත් කරනවා. අන්න එහෙම එකම පේපරේ නැවත නැවත කරන්න. කරලා චෙක් කරලා බලන්න ඔයාගේ උත්තර හරිද වැරදිද කියලා. ඉතින් ඒක ගොඩක් වැදගත් දෙයක්. කවුරුවත් කරන්නේ නැතුණාට ඔයා විභාගයට අවුරුදු 2ක් තියලවත් පාස් පේපර් කරන්න පටන් ගන්නවා. හෙට විභාගේ තියෙනවා නම් අද පාස් පේපර් කරලා වැඩක් නැහැ. ඔයා මාස 6කටවත් කලින් පාස් පේපර් කරලා සූදානම් වෙන්න ඕනේ විභාගෙට. ඔයාගේ ගණන් දැනුම වැඩි කරගන්න තව ක්‍රමයක් තමයි ඔයාට පුළුවන් ඔයා ඉගෙන ගත්ත දේ තව කෙනෙකුට උගන්වන්න. දැන් සාමාන්‍යයෙන් ඔයාගේ පන්තියේ ඔයාට වැඩිය ගණන් අමාරු ළමයෙක් ඉන්නවා ඇතිනේ. දැන් ඔයාට පුළුවන් ඒ දේවල් එයාට උගන්වන්න. නැත්නම් ඔයාගේ මල්ලි කෙනෙකුට හරි නංගි කෙනෙකුට ඔයා ඉගෙන ගත්ත දේ උගන්වන්න උත්සාහ කරන්න. අපි දෙයක් කාට හරි උගන්වන්න උත්සාහ කරනකොට ඒක අපේ මතකයේ ඇතුළටම යනවා. ඉතින් ඔයා කාට හරි උගන්වන්න පටන් ගන්න. මම ඒක කලින් වීඩියෝ වල කියලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒ වැඩේ කළා ඔයාගේ ගණන් හැකියාව තව වැඩි කරගන්න. දැන් ඔයාට ඕනකම තියෙන විභාගෙට එස්සයක් ගන්න නම් මේක අදාළ වෙන්නේ නැහැ. ඔයාට ඒකක් ගන්න ඕන. ගණන් වලට එස්සයක් ගන්න නම් දැන් ඔයාට ඕනේ නැහැ ගණන් වල තියෙන හැම පාඩමක්ම බලා ගන්න. ඔයාට පුළුවන් තෝරාගත්ත පාඩම් බලා ගන්න. ඔයාට පුළුවන් පහුගිය ගණන් විභාග ප්‍රශ්න පත්‍රය අරගෙන ඒකේ ඇවිල්ලා තියෙන පාඩම් ටික බලන්න. පොඩ බලන්න කුලක වලින් එකක් ඇවිල්ලා තියෙනවා. ප්‍රස්තාර වලින් එකක් ඇවිල්ලා තියෙනවා. ඒතකොට නිර්මාණ කියන පාඩමෙත් එකක් ඇවිල්ලා තියෙනවා. තව ඇවිල්ලා තියෙනවා තීරු බදු වරිපනම් ඒ වෙනුත් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාට පුළුවන් අන්න ඒව හදන හැටි ඉගෙන ගන්න. ඔයාට පුළුවන් කුලක පාඩම හොඳටම අධ්‍යයනය කරලා ඒකේ තියෙන හැම ගානක්ම හදන්න. ඔයාට ඕන වෙලාවක කවුරු හරි කුලක ගානක් පෙන්නුවොත් එහෙම ඒක හදන්න පුළුවන් තත්ත්වයට දියුණු කරගන්න. එතකොට ඔයාට පුළුවන් විභාගෙට ඕනම ගානක් ආවන් ලකුණු ගන්න. ඉතින් අන්න එහෙම උත්සාහ කරන්න. ඔයාගේ ගණන් විෂය පාඩම් 30ක් තියෙනවනම් ඒ 30ම විභාගෙට එන්නේ නැහැ. ඉතින් ඔයාට පුළුවන් කල්පනාකාරී ඔය විභාග ප්‍රශ්න පත්‍ර බලලා ඒවා ඇවිල්ලා තියෙන ඒවා තේරුම් අරන් ඒවා අනාගතේ එනවා කියලා හිතන්න. තව අනුමාන ප්‍රශ්න පත්‍ර තියෙනවා නම් ඒවත් බලලා ඔයාට පුළුවන් විභාගෙට සූදානම් වෙන්න අර පාඩම් ටික විතරක් කරලා. ඉතින් ඒක මං කියන්නේ එස්සයක් ගන්න ළමයෙකුට. ඉතින් හිතනවා මේ ක්‍රම පාවිච්චි කරලා ඔයාට O level ගණන් වලින් ගොඩ යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් පහලෙන් කියන්න ඔයාට තම මොකක් හරි ගැටලු එහෙම තියෙනවා නම් පහලෙන් කියන්න මට ඒකට ඔයාට උත්තර දෙන්න පුළුවන් වෙයි. අපේ නම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. ඔයාට සුබ දවසක්. subscribe, share, comment.